පොඩි හාමුදුරුවන්ගේ කතාව දන්නේ උන්වහන්සේ විතරයි. අම්මා බෙදන බත්පත නැති කුටියක් මැද තනිවම තනාගත් කහටයි පිපාසෙට වැලි මළුවේ තනි වී හිතක් හඬනකොට බුදුහිමි පමණයි හිටියේ තනියට. සෝදා වැටේ වනනා සිවුරු පට ළඟ පෑරුණු මතක ඇත උපන්ගම සිහි කරන පාළුව දැනෙන රෑමැදියම් යමක හිඳ හිත හඬනවා ඇති නිහඬවම තනිවම. අනුන්ගේ මලගමක පාංශකූලයට වැඩිය අනුන්ගේ දුක නිවන්නට බණපදයක් මුමුණන තමන්ගේ හිතේ ඇති දුක තනිවම දරාගෙන මහානකම රකින්නේ කෙලසදයි දන්නේ නෑ මම. වෙලාවක් තිබුණොත් පොතකට හිත තියන ඒකටත් දහසකුත් බැනුම් අවලා දහන මිනිසුන් දකින්නේ සිවුරි ලස්සනම මිස නැත දන්නේ මේ පැවිද්දේ ඇති දුෂ්කර බව. හිතේ ඇති සෙනෙහස අත්හැර පන්සලට සිවුරේ පටින් පිසදාගෙන කඳුළු කැට ලෝකයා නිවන්නට තවමත් දැවෙනකොට සැබෑ මහානකම අමාරුයි මේ සසරට. මහානකම යනු ලෝකයාගේ දුක නිවන්නට තමන්ගේ මුළු ජීවිතයම දවන පහන්තිරයකි.